සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනාටම. ඔන්න අද මම වෙනත් විදිහේ වීඩියෝ එකක් තමයි අරන් ආවේ. LED tube light එකක් රිපෙයාර් කරන්නේ කොහොමද කියලා තමයි මම ඔයාලට අද අරන් ආවේ. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයා දන්නවා මේ වගේ LED tube light අඩි 2 4 ඒ වගේ ප්‍රමාණයන් වලින් තියෙනවා. ඒ ටියුබ් ලයිට් එක ඇතුළේ තියෙන්නේ මෙන්න මේ වගේ LED පටියක්. මේ පටියේ ලයිට් එහෙම ඩැමේජ් වෙනවා. එක්ක සර්කිට් එක ඩැමේජ් වෙනවා. අපි මුලින්ම මේක ප්ලග් කරලා බලමු. සර්කිට් එක අමුණලා ඒ තියෙන සර්කිට් එකම තමයි මේ ඔරිජිනල් සර්කිට් එක. ඒක අමුණලා බලමු අපි සප්ලයි දීලා කොහොමද ඒක වැඩ කරනවද නැද්ද කියලා. ඊට පස්සේ අපි යමු ඊළඟ වැඩේට. ඔව් ඔයාලට පේනවා ඒක දැන් පත්තු වෙන්නේ නැහැ කොහොමදවත්. අපි එහෙනම් මුලින්ම කරන්න ඕන මේ සර්කිට් එක චෙක් කරගන්න ඕන 230 වෝල්ට් ගහලා කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. ඔයාලට පේනවා දැන් මේකේ 342ක් වගේ වෝල්ටේජ් එකක් පෙන්නනවා. ඒ කියන්නේ මේක charging capacity එකේ වෝල්ටේජ් 400ක් තියෙනවා. ඒක charge එකත් එක්ක මේ සර්කිට් එක වැඩ කරන එක තමයි අපිට පෙන්වන්නේ. ඒ කියන්නේ සර්කිට් එක හොඳයි. අපි දැන් යමු LED ටික මෙන්න මේ විදිහට වගේ ලයිටර් එක පුළුවන් තරම් උඩරිම එළිය ඒ කියන්නේ දැල්ල අඩු කරලා ඔයාලට තියෙන මෙන්න මේ වගේ යටිපැත්තෙන් හිමීට හීට් කරන ගමන් ටියුසර් එකකින් වගේකින් බල්බ් එක මෙහෙම අයින් අපි බල්බ් ෂෝට් කරනවා කියන්නේ එතන වෝල්ටේජ් එක ඒ පටිය අඩු වෙනවා කියන එක. එතකොට කලින් තිබුණා වගේ කාලයක් පාවිච්චි කරන්න බෑ කොහොමටවත් එහෙම හැදුවා කියලා. හරියටම කාලයක් ආයේ තිබුණා වගේ පාවිච්චි කරන්න පුළුවන් වෙන්න නම් අපි මේ බල්බ් තිබුණු විදිහටම මේ වගේ ආපහු රිප්ලේස් කරගත්තොත් තමයි අපට මේ කාලයක් මේ වගේ ආයෙත් පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ.
එහෙනම් බල්බ් වල මේ විදිහට පේස්ට් තවරලා ඒවය ඒ ස්ථානවල හරියට දණරින මාක් පැත්ත බලලා මේ බල්බ් ගලවගත්ත පැත්තම බලලා පොඩි මාක්කක් තියෙන බල්බ් එක පැත්තක ඒ විදිහටම සේරම මේ වගේ තියලා ආයෙත් ඔයාලට තියෙන්නේ නැත්තම් බෞද්ධ එකකින් පුළුවන් ඔයාලට මෙතන සෝල්ඩින් කරන්න නැත්තම් ලයිටර් එකම පුළුවන් පොඩ්ඩක් යටි පැත්තෙන් රච් කරලා ආයෙ තිබුණා වගේම මේ වගේ පාස ගන්න.